හැමදෑම ඕකන කියන්නේ දෙන්නම් දෙන්නම් කියලා. හැමදෑම කියන්නේ දෙන්නම් දෙන්නම් කියලා. කොහොම සල්ලි වගේ? මේ නෑ මම බිස්නස් තියනවා කියන්නේ. ඈ වැරද්ද කාගේද කියලා දන්නේ නැහැ. හැබැයි මෙහෙම මිනිස්සුන්ට ගහන්න බෑ. අමසි දන්නවද මං කවුද කියලා? ඔයා කවුරු වුණත් මේ රටේ නීතිය කාටත් එකයි. හලෝ මේ තම තමස ගැඩක් බලා ගන්නවා. අසාධාරණයක් වෙන තැනක ඒකට විරුද්ධ වෙන එක පුරවැසි අයිතිය. අසරණ මිනිස්සුන්ට පාඩ දන්නේ නැතුව යනවහලෝ යන්න. හරි බලාගමු අපි ඈ. හරිද? රටට ආදරේ මාලිමාව, රටම ආදරේ මාලිමාව.